ආයිබෝන් සුබ දවසක් ඔන්න අපිත් එකතු වුණා ලංකාවේ සංවත්සරයේ සමරන මේ අවස්ථාවේ අපිත් එකතු වුණා ඉතාලියේ ඉඳලා අපේ මේ 11 වෙනි වසර ශ්‍රීද්වි කුමරියට. ඉතින් දැබර හිතවදනේ ශ්‍රීද්වි වට පටන් ගත්තා වසර 11කට පෙර. බොහොම අපූරු ගමනක් තමයි ආවේ. ඉතින් මේ ගමනේ ලස්සන අතීතයක් තියෙනවා අපිට. මේ අතීතයේ සිහි කරන දවස ආද. ඉතින් ලෝකේ පුරා සිටින අපේ දැබර හිතවතුන් ගේ මේ සෙනෙහස ආදරේ නිසා තමයි මේ තරම් දුරක් අපිට එන්න හැකි වුණේ. ඉතින් මනෝජ් සංජලි අපේ මැක්සි මේ හැමෝම රොහාන් චමින්ද අපේ කාර්ය මණ්ඩලය බොහොමත් සාතුරින් අද මේ පුංචි සාදය ලෑස්ති කරා මේ සජීවීව අපි එකතු වෙන්න අපේ ලංකාවේ වැඩසටහන් එක්ක. ඉතින් මනෝජ් බොහොම සතුටු දවසක් අද කියන්න වචනෙන් ඔබේ. ඔව් බලයි ඇත්තටම ශ්‍රී ටීවී මා සමග සම්බන්ධය අවුරුදු 8ක් වෙනවා. මං ඉතාලියට එනකොට අවුරුදු 3කට 4කට කාලෙකට පෙර තමයි ශ්‍රී ටීවී නම මට අහන්න ලැබුණේ. ඉතින් එදා මෙදා තුර උපාලය අයියා අපේ රෝහාන් චමින්ද මැක්ෂ අයියලා අපි හැමෝම එකතු වෙලා මේ ගමන 11 වෙනි වසරට පාතබලා තියෙනවා. ඉතින් 11 වෙනි වසර මං එදත් කිව්ව එදා වගේම හැමදාම කියන එක තමයි අවුරුද්දෙන් අවුරුද්ද ශ්‍රී ජයශ්‍රී වුණා වගේ ජයශ්‍රී ජයෙන් ජයශ්‍රී වෙලා තියෙනවා. ඉතින් මේ ලංකාවේ අපේ ආදරණීය ප්‍රේක්ෂක හිතවතු කාර්ය මණ්ඩලයේ අපි එක දැන් සජීව එකතු වෙලා තියෙනවා. ඕගොල්ලෝ ඔහේ ලස්සනට සවරන අපි මෙහි ඉතාලියෙන් නම් අපිට පුළුවන් පමණින් හැකි පමණින් අපේ මේ දැන් එකතු වෙලා ඉන්න ඕගොල්ලෝ හැම තව මොහොතකින් දකි අපේ ශ්‍රී ලාංකික හිතවතුන් ශ්‍රී ටීවී එක එදා ඉඳන් අද වෙනකන් ඉන්න ඉදිරියටත් ඉන්න පිරිසක් එක්ක අපි මේ ඉතාලියට සම්බන්ධ වෙලා ඉන්නවා. ඉතින් 11 වෙනි වසර තව තවත් චිරාත් කාලයක් ඉදිරියට ගෙන යන්න අපි මේ සුහද හමුව සුහද ලෙස අනිත් හැමෝම කතා කරමින් අපි ඉදිරියට මේ අද සාදියගෙන යමු. ඇතමජ මනෝජ් සතුරු දවසක් ඒ සතුට බල හිනාවෙන්නකෝ. සතුට හිතේ තියෙන දවසක් අද මේ ලස්සර හිනාව ලෝකෙට අරන් යනවාද ශ්‍රීටි නාලිකාව. ඒ වගේම කියන්න ඕන දැබර හිතුවද නැවතත් අපි අලුත් වුණා. මොකද ජීවිතේ හැමදාම අලුත් වෙනවා වගේ ශ්‍රීටි නාලිකාවත් හැමදාම අලුත් වෙනවා. පෞගේ කාලේ පොඩි පොඩි ප්‍රශ්න වුණා. අපි සැටලයිටේ මාරු කරා. ඉතින් අපේ මැද පිරිදක වගේම යුරෝපෙත් අපිට ප්‍රේක්ෂකයන් විශාල ප්‍රමාණයක් අපිට නැති වුණා. නමුත් අපි නැවත එකතු වුණා හොට්බොට් තාක්ෂණය ඔස්සේ. ඉතින් නැවතත් බලන්න පුළුවන් ඔබ මේ අවස්ථාවේ නරඹන ඔබට පුළුවන් දැනුවත් කරන්න ඔබේ හිතවතුන් ශ්‍රීටිවේ වෙනදා වගේම දැන් නැවතත් ජයග්‍රහයි ගමනක නියැලෙනවා. ඒ වගේම කියන්න ඕනේ අපි අලුත් වැඩසටහන් රාශියක් නැවතත් පටන් ගන්න. මොකද පැරණි වැඩසටහන් විකාශනය යන අතරේ අලුතෙන් වැඩසටහන් රාශියක් පටන් ගන්න. ඒ වගේම සජීව වැඩසටහන් අපේ පෙළ ගස්සලා තියෙනවා. ඒ වගේම අපේ මැක්සිකන් දේශපාලන වැඩසටහන්, ඔබගේ දහම් වැඩසටහන්, අපේ මනෝජ් කරන දහම් අංශයේ වැඩසටහන්, ඒ වගේ විනෝද වැඩසටහන් අපේ සියල්ලම යුරෝපයේ සිට නැවතත් පෙරදා වගේම ඒ දවස්වල වගේම නැවතත් අපි විකාශනය කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒ වගේම කියන්න ඕනේ ඔබේ වැඩසටහන් සජීවීව විකාශනය කරගන්න අපි සැලසුම් කරලා තියෙනවා. සමහරට ඔබ ඔබේ නගරේ ඔබේ රටේ වෙන විශේෂ සිදුවීම් එවලේම සජීවීව අපි ලෝකේ පුරා ගෙන යන්න දැන් සියලු කටයුතු සදාම් කරලා තියෙනවා. ඉතින් විශේෂ මතක් කරන්න ඕනේ ස්වීඩනේ අපේ රාජා ප්‍රනාන්දු පුල්ල, ඒ වගේම ඕස්ට්‍රියාවල අපේ තිලක්, ඒ වගේම ස්වීඩන්වල අපේ රංජිත්, ඩෙන්මාර්ක්වල අනුර අපේ අනුර, ඒ වගේම මෙකිනොකි හැමෝම චාරුක ස්වීඩනේ හෙල්සින්බර්ග් නගරේ චාරුක අපිට අවුරුදු පුරා වැඩසටහන් ලබා දෙන, ඒ වගේම ඩෙන්මාර්කේ අපේ සෑමුදයන්සේ අපේ බොහොම හිතවත් පුද්ගලයන් ඒ හැම දෙනා මතක් කරනවා. ඉතින් මේ ඔවුන්ගේ හිතවත්කම තමයි වසර ගණනාවක් පුරා මේ නාලිකාව ඉදිරියට ගෙනන්න අපිට හැකියාව ලැබෙන. අපි ඉදිරියේදී අපේ අධ්‍යක්ෂකතුමාව සම්බන්ධ කරගන්න බලාපොරොත්තු වෙනවා සජීවීව. ඉතින් අපි යමු සංජලෙ. ඔව් පරියයි, බොහොම ස්තුතියි. බලන් ඉන්න අපි හැමෝටම ආයුබෝවන් කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් අපි දැන් අවුරුදු 11කට පා තබන්න යන්නේ ශ්‍රී ටීවී නාලිකාව ඔස්සේ. ඉතින් අපිට ඇත්තටම හරිම මේ ලස්සන දවසක් මේක. ශ්‍රී ටීවී බලන් ඉන්න හැමෝටම මැක්සි අංකල් අපි ආදරය කරනවා. ඒ වගේම උපාලි අයියා, රොහාන් අයියා අපිට ගුරුහරුකම් දෙනවා. ඉතින් වැඩිපුර කල් වේලා ගන්න නැතුව මම කැමති මැක්සි අංකල් ගෙනුත් මේ පිළිබඳව මේ තොරතුරු දැනගන්න. ස්තුතියි සංජලි, උපාලි, මනෝජ්. එවැගේම අද අපේ මේ ස්ථානයේ ලබා දීලා අපට දායකත ලබා දුන් ප්‍රියත් මහත්මයා ඉන්නවා. ඒ වගේම පැට්‍රික් අයියා, ඒ වගේම මෙතන ඉන්නවා බොහොම සතුටු මුහුණවල් කීපයක් විදේශගත ශ්‍රී ලාංකික සහෝදරවරුනි, ඔබට ආයුබෝවන්. එදා වගේම අදත් ඔබත් සමග මේ ශ්‍රී නාලිකාව අපි ඉන්නවා. කතාවක් තියෙනවා, වැටෙනවා, නැගිටිනවා, නැගිට නැගිට වැටෙනවා. ඔව් අපි
දැන් ඉතාම ජවයකින් නැකට තිබෙනවා. ඒ වගේම වෙනස් වෙලා අලුත් වෙලා වෙනද වගේම ඔබට අපේ වැඩසටහන් සියලුම දේ මේ ඉතාලියේ සිට සජීව ගේන්න අපි සැලසුම් කරලා තියෙනවා උපාලි කිව්ව ආකාරයට. මම දන්නා විශේෂයෙන් මා යොමු වුණු දේශපාලන වැඩසටහන එය කීප දෙනෙක්ම විමසුවා ඇයි මේ ඉතාලිය නම් මේ සජීව විකාශනය ගෙනෙන්නේ නැත්තේ කියලා. බොහෝ කාරණා තියෙනවා. නමුත් අද සිට අපි මේ වැඩසටහන් සියලු දේ ඔබට ඉදිරිපත් කරනවා. ඔව් ශ්‍රී ලංකේන අද සතුටු දවසක්. අපි සමරමු මේ 11 වෙනි සංවත්සරය. ඔව් අදින් අද මේ ලස්සන උත්සවය ආලෝක කරගන්න වරණත් කරගන්න අපිට අනුග්‍රහ දක්වන හෝටල් හොලිඩේ තිබුරු තියෙන අපේ දාබර ප්‍රියන්ත මහත්මයා. ඉතින් විශේෂයෙන් කියන්න ඕනේ ප්‍රියන්ත ඒ වගේම ලෙස්ලි තිලක අපේ දාබර හිතවතුන් මතක් කරන්න ඕනේ ඔවුන්ගේ ආශිර්වාදය ඒ වගේම ඔවුන්ගේ රැකවරණ යටතේ අපට ඉදිරියට යන්න හැකියාව තියෙනවා ශ්‍රී නාලිකාව. ඔව් විශේෂයෙන් අපේ හිතවතුන් මතක් කරන්න ඒ වගේම අද මෙතන නැති අපේ සමාජිකෙන් අපේ ශ්‍රී නාලිකාවට රැකියාව වශයෙන් හිටපු කලින් හිටපු අපි හැම හිතවතුන් මතක් කරනවා. විශේෂයෙන් මතක් කරන්න ඕනේ අනුරෝධ අපි අතරින් සමුගෙන ඔහු ජීවිතෙන් සමුගත්තා. අපි අනුරෝධ මතක් කරනවා ඉතාමත් ආදරයෙන් කොයි හිටියත් යහපතක්ම වෙන්නේ කියලා. ඒ වගේම හිටපු අපිට උදව් කරපු නැති මේ හැමදෙනා මතක් කරමින් තමයි අපි අද මේ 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 සතුට ගෙවන්නේ. මොකද මේ මේ ටෙලිවිෂන් එකට පිටිපස්සෙන් ඉඳලා වැඩ කරන පිරිසයි ඒ වගේම ඉස්සරහින් ඉඳලා නරඹන පිරිසයි දෙගොල්ලම අපිට වැදගත් මනෝජ්. ඉතින් ඒ හැමෝටම ස්තුති දන් දෙනවා. අපි යමු මනෝජ්. ඉතින් ඔබගෙන් වෙච්ච සේවය බොහොමත් විශාල එකක්. අපි නැවත ඒ වැඩසටහන් සියල්ලම ආරම්භ කරන්න ඕනේ දහම් වැඩසටහන්. මොකද එළියට ගියාට පස්සේ තමයි රටින් පිට වුණාට පස්සේ තමයි අපිට අපේකම වැඩිපුර දැනෙන්නේ. මොකද සිව්හෙලිය අභිමානේ හැටියට තමයි අපි ඉදිරියට ඇත්තටම උපාලිය අයියේ විශේෂයෙන් සඳහන් කරන්න ඕනි ඔබගේ ප්‍රශ්නයත් එක්ක ඕනි. දැන් හොට්බර්ඩ් තාක්ෂණය ඔස්සේ අලුතෙන්ම ශ්‍රී ටීවී ඔබ ඔගලන්ට දැක් ගන්න පුළුවන් යුරෝපයේ සිටින ලෝක 180කට වඩා සංඛ්‍යාව අපි නැවතත් නව මුහුණුවරකින් ඇත්තටම ලංකාවත් ඕගොල්ලන්ට නරඹන්න පුළුවන්. ඒ වගේම ඉතාලියේ උතුරු යුරෝපයේ ඒ වගේම මැද පෙරදිග මට මතකයි ඔබ සඳහන් කර විදිහට අපි සදහම් මණ්ඩපයනි ප්‍රෝග්‍රෑම් කරනකොට පුදුමාකාර අපිට ඉඩ දෙන්න විදිහක් නැහැ. ඒගොල්ලෝ දුරකථන ඇමතුම් වලට ඒගොල්ලෝ ප්‍රශ්න වලට ඒ තරම් දුරකථන ඇමතුම් අපි 10කට 15කට ඉඩ දීලා තමයි ඉස්සරහට යන්නේ. ඒ වගේම මැදපිරි දෙක හරහා ගුවන් ගමනක යෙදෙනකොට ඒ හඳුනාගන්නේ පිරිස් අපිට දක්වන ප්‍රතිචාර. එතකොට අපි දන්නවා ශ්‍රී ටීවී කොතනද ඉන්නේ කියලා. ඒකින්ද මේ හැම දෙයක්ම එක්ක ඉදිරියට නව මුහුණුවරකින් මේ 11 වෙනි වසර තව වසර චිරාත් කාලයක් මං කියන්නේ 12 වෙනි වසර දක්වා පමණක් නෙමෙයි චිරාත් කාලයක් දේශපාලන වැඩසටහන් ආගම වැඩසටහන් සංගීත වැඩසටහන් ඒ වගේම පක්ෂපාත කිසිම ભેදයකින් තොර ශ්‍රී ඔබේ නිවසට අරගෙන නැවතත් අපිට එන්න අපි සඳහන් කරා මෙතන ඉන්නවා ජනතා වික්ති පෙරමුණේ අපේ සහෝදරයන් ඒ වගේම ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ පෙරමුණ නියෝජනය කරන පිරිස ඒ වගේ එක්සත් ජාතික පක්ෂය ඒ වගේම අපේ ආදරණීය ටෙලිනාට්‍ය නිෂ්පාදක අධ්‍යක්ෂක මේ හැමෝම එක්ක නව මුහුණුවරකින් ඉදිරියේදී ශ්‍රී ටීවී එක්ක එකතු වෙන්න පුළුවන්. කොහොමද එකතු වෙන්නේ? තවත් අපි එක්ක මේ හැ ඉන්නවද නැද්ද? මේ අදහස් සුදා සුවමාරු කරගමු කියලා මම ඉල්ලීමක් කරනවා අපේ උපාලි අයියේ. ඔව් අපි සැහැන්න කතා කරා. මේ කේක් ගෙඩියත් බලන් ඉන්නවා. ඉතින් බලන් ඉන්නවා අපිවත් බලන්න. මොකද මේගොල්ලන් පොඩක් ඒ ගැන වැඩි අවධානයක් තියෙන බව පෙනෙනවා. ක්‍රිස්ටි ඉතින් බොහොම ස්තුතියි ඔබේ පැමිණීම භාග්‍යකර සලකනවා. ඉතින් මැක්සි අපිට කතා කරන ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මං කැමතියි මැක්සි ගිහිල්ලා අපේ කයින් හෝ කතා කරන අපි ඉස්සෙල්ලා ප්‍රියන්තෙන් කතා කළේ මොකද වචනේ. මොකද ප්‍රියන්ත මහත්මයාගේ සංජයමල මොහොතක් දෙන්න දයාබර හිතවතා. ඉතින් ප්‍රියන්ත මුලින්ම ඔබලාගේ සෙනෙහස ඔබලාගේ මේ රැකවරණය අපිට බොහොම වටිනවා. මොකද දීයනේ මේ රූපහරි නාලිකාවක් අවුරුදු 11ක් කරගෙන ආවයි කියන එක හීනයක්. මොකද අද රැකියා ප්‍රශ්න දහසක් තියෙන රටක ඉතාලියේ දහසක් තියෙන රටක ආර්ථිකයේ කඩා වැටිච්ච රටක අපි රුපියල් නාලිකාව පවත්වාගෙන යනවා කියන එක ලේසි නෑ. ඉතින් ව්‍යාපාරිකයෙක් හැටියට දායබර ශ්‍රී ලංකාවක් හැටියට ප්‍රියන්තට වැඩි අත්දැකීම් තියෙනවා ඒ ගැන. ඉතින් අපිට කියන්න ඔබේ අදහස් ශ්‍රී නාලිකාව ගැන ඔබේ වචනෙන්. ඔව් ඇත්තම සුදි උපාලි ඇත්තටම හරි සන්තෝසයි අවුරුදු 11ක් තිස්සේ. මොකද මං මුල්මය පටන් ගත්තේ දා ඉඳන් අපි හැමතිස්සෙම ආවි ශ්‍රී ටීවී එක හරහා. මොකද අපි සාමාන්‍යයෙන් සුළුවෙන් මම පටන් ගත්තේ. නමුත් මේකට ම ඉදිරියට හුඟක් මගේ මේ දියුණු කර ගැනීම සෑහෙන සහයෝගයක් වුණා ශ්‍රී ටීවී එක හරහා. මොකද අපේ මේ රැකියාව අනුව හුඟම්ම ප්‍රයෝජනවත් වෙනවා මේ පබ්ලිසිටි කියන එක. එතකොට ඒක අපි හුඟාම
අපිට ලැබුණේ මේ ශ්‍රීටීව එක හරහා. මොකද මට මතකයි පළවෙනි උපන්දිනයේ දවසේ ඉඳලා අපි මේ වෙනකන් ආවා. මුලදී අපි හුඟක් ශ්‍රීටීව එක හරහා අපේ මේ ව්‍යාපාරය ගැන මේ රට ඇතුළේ වගේම ශ්‍රී ලංකාවත් අනිත් මේ නැරඹෙන සියලුම රටවල් වලට මගේ මේ ව්‍යාපාරය ගැන එච්චර දුර ගෙන යන්න අවස්ථාවක් ලැබුණි ශ්‍රීටීව එක හින්දා. ඒ වගේම ඒ හරහා අපි හුඟක් මට අතහිත ලැබුණා. මට හුඟක් මගේ ව්‍යාපාරයට උදව්වක් ලැබුණෙත් මේ ශ්‍රී ටීවී එකේ හින්දා. දැන් අද මම ලොකු ගමනක් ඇවිල්ලා තියෙනවා. ඉතින් අර මුලාමතක් ගන්න හොඳ නැහැ කියලා කියනවා නේද? ඒක හින්දා විශේෂයෙන් මම ශ්‍රී ටීවී එකට ස්තුතිවන්ත වෙනවා. ඒ එක්කම මෙච්චර කාලයක් මෙවැනි දුරක් ගෙනීමට ගත්ත උත්සාහය මේ සිටින මෙතන නම් වශයෙන් උපාලි, අපේ රෝහාන්, චමින්ද, මැක්සි, අපේ මනෝජ්, අමිත්, කවුද අපේ රෝෂාන්, තව අනේ නම් කිව්වේ නැති වුණාට තරහ වෙන්න එපා. මොකද ඒ අය හැමෝම ඒ දවස්වල ඉඳන් අපි දැක්කේ කට්ටිය අද වෙනකනුත්. ඉතින් තව ඉස්සරහට මේක මීටත් වැඩිය දියුණු වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඒකම ස්තුතිවන්ත වෙනවා අපේ සභාපතිතුමාටත් එම මෙතනියටත් තුෂාර හා ක්‍රිෂාන්ති අක්කා කියලා අපි කියන්නේ. ඒ ආරම්භය දීලා මේ කාර්ය මණ්ඩලය මෙච්චර දුර ඇදගෙන යන එක ගැන අපි වගේම ඔබලත් ආඩම්බර වෙන්න කියලා මම කියනවා. ඉතින් ස්තුතියි. ඔව් හිතේ බොහොම ස්තුතියි. හිතේ ලොකු ආඩම්බරයක් වගේ සතුටක් තියෙනවා. මේ සතුට තියෙන්නේ අපි අවුරුදු 11ක් ආවේ කොහොමද කියලා හිතනකොට මැක්සි අපි හොඳට දන්නවා අපි කඩා වැටිච්ච තැන්, ඒ වගේම අපිව කඩා වට්ටපු තැන් අපේම හිතවතුන් කඩා වට්ටපු තැන්. මෙහෙම දෙයක් තියෙනවා, අභිගත්තු අවියෙන් නැසී වගේ බොහෝ අය මෙහෙම ආප්ප කඩ 10ක් දැම්මත් ප්‍රශ්නයක් නැහැ. නමුත් එක ආප්ප කඩයක් දාලා තව ආප්ප කඩයක් විනාශ කරන්න අයිතියක් නැහැ. නාලිකා ගණනාවක් ආවා. ඒ නාලිකා ගණනාවම ආවේ ශ්‍රීටිවේ විනාශ කරන බලාපොරොත්තුෙන් මිසක් ඔවුන් කලාවට හෝ රූපහානි තාක්ෂණයට සේවයක් කරමින් මිනිසුන්ට සේවයක් කරන්න නෙමෙයි. ඉතින් අද අවුරුදු 11ක් තිස්සේ අපි තාමත් ඉන්නවා. බොහොම අපුරු ගමනක් ආවා. ඒ සතුට අද දෙනවා. අද මේ වැඩසටහන පස්සේ අපි ඒ සතුට සමරනවා. ඒක ඇත්තම ඔබලන්ට බලන්න බැරි වුණාට අපි බොහොම අපුරුවට සාරවනවා. මොකද අපි චානක මල්ලිත් ඇවිල්ලා තියෙන්නේ අපේ ගාන ශිල්පයෙන්. මෑතක ඔහුගේ ඉතාමත් ලස්සන ගීත කීපයක්ම නිකුත් වුණා. අපි ඒවත් අද ගයලා නටලා රඟලා තමයි මේ දවස ගෙවන්නේ. ඉතින් අපි කතා කරමු අපේ අධ්‍යක්ෂවරයා මට මොහොතක් දෙන්න. මේ අත්‍ය කරන් මම නිතර ගෙදරදී කතා කරන නිසා අද කතා කරන්න ඕනේ නැහැ. ඉතින් ඔස්මන්ඩි සිල්වා දයබර හිතවතා, ඉතින් රූපවාහිනිය ජයගන්න අපිට සිනමාව ජයගත්ත කෙනෙක් තමයි ඔස්මන්. ඉතින් ප්‍රභාකරන් චිත්‍රපටයේ අධ්‍යක්ෂවරයා, ඒ වගේම නවතම සිනමා නිර්මාණය ඉතාලි සිහිනය තව නොබෝ දිනකින් රුගත කිරීම පටන් ගන්නවා. ඉතින් අයිබෝන් අපේ කොස්සෙනි මේ සමරුමටත් සහභාගි වුණා. ගිය වසරේ ඔබේ අනුග්‍රහය අපිට තාමත් මතකයි. ඇත්ත වශයෙන්ම මම ස්තුතිය වෙනවා උපාලි ඔයාට මම මතක් කිරීම ගැන. ඔයාට මතකයි මම නිෂ්පාදක කරපු චිත්‍රපටය ප්‍රභාකරන් එදා 2007 මට උපරිම සහයෝග ලැබුණ එකම නාලිකාව සීටීවි නාලිකාව. මම ඒකට ප්‍රතිඋපකාර වශයෙන් මම ඕනම වෙලාවක සීටීවි නාලිකාවට මගේ ධනයෙන් හෝ මගේ ශ්‍රමයෙන් මම ඕනම වෙලාවක මම ඉදිරිපත් වීමට මම කැමැත්ත සිටින බව මේ අවස්ථාවේ කියන්න කැමතියි. ඒ වගේම තව කෙටියෙන් කියන්න තියෙන්නේ සීටීවි නාලිකාව මෙරි උපදිනවා. මං හිතන්නේ මේ පාර උපදින එක මේ හැමෝටම විශාල මරන්න බැරි වෙන විදිහට ලොකු සේවයක් වෙයි කියලා මම ප්‍රාර්ථනා කරනවා. මේ පැමිණි සිළු දෙනාටම මගේ ස්තුතියම ප්‍රතිකරනවා. හරි බොහොම සතුටුයි. මොකද ඔබලාගේ මේ සෙනෙහස තමයි අපි හැමදාමත් ඉදිරියට ගෙනියන්නේ. ඉතින් අපි දන්න ප්‍රභාකරන් චිත්‍රපටය බොහොම අපූර්වට ජයගත්තා. ඒ ඔබගේ ඔබ ලැබපු ජයග්‍රහණේ කොටස්කාරයෝ අපි, ඔබට දුන්න ප්‍රචාරය, ඒ වගේම ඔබ අපේ කෙනෙක් හරියට ශ්‍රී නාලිකාව නිෂ්පාදනය කරහා සමානයි අපිට ඒ වැඩේ ඒ දවස්වල. ඉතින් ඔබගේ ඊළඟ නිර්මාණයටත් අපි සුභපතනවා. මැක්සි මම මෙහෙමම පැට්‍රික් කතා කළා, මම ඒ පැත්තට මයික්‍රෝෆෝනේ පාස් කරන්න. ඉතින් කවදත් ඇතුවත් බැරි නැතුවත් බැරි දෑබර හිතවද හිටියම කරදරයි නැතුවම පාළුයි. ඉතින් දෑබර මිත්‍රයා, ඉතින් අපිට කියන්න, ඉතින් පැට්‍රික් ඔබේ වචනින් කියන්න ශ්‍රී නාලිකාව ගැන. මොකද ඒක බොහොම වටිනා. මොකද ඔබේ වචන බොහොම හරවත් බව අපි දන්නවා. ඇත්ත වශයෙන්ම අද මේ සමරන ජන්මදිනය 11 වෙනි ජන්මදිනය ශ්‍රී නාලිකාවේ ශ්‍රී ටීවි නාලිකාවේ මම හදවතින්ම සුභපතනවා ශ්‍රී විනායකවට. ඇත්ත වශයෙන්ම මේ ශ්‍රී නාලිකාව අපිට අත්‍යවශ්‍යම නාලිකාවක්. හේතුව
අපේ අතීතයට ගියොත් අපිට දැවැන්ත මෙහෙයක් කරපු නාලිකාවක්. හේතුව මට අද මතක් වුණා අප වෙනුවෙන් අපි වැඩසටහන අපි ලංකාවත් එක්ක ගොඩනගපු පාලම ශක්තිමත් කරන්න එදා අපිට එකම නාලිකාව තමයි අපි වෙනුවෙන් සහයෝගයෙන් කටයුතු කරපු ශ්‍රීවි නාලිකාව. ඒක නිසා මම තුෂාරගුරු මහත්තයට මේලි ඉතාම හදවතින්ම ස්තුතිවන්ත වෙනවා. ඒ අවස්ථාවේ තුමා අපිට අපිත් එක්ක එකට ඉඳගෙන මේ ලංකාව සම්බන්ධයලා අපි වෙනුවෙන් අපි වැඩසටහනට විශේෂ සහයෝගයක් සහ උපකාරයක් අපිට ලබා දුන්නා ප්‍රචාරක කටයුතු සඳහා සහ සෑම දෙයකටම. ඒ වගේම සීටි නාලිකාව අපිට අවශ්‍යයි. හේතුව අපි ලංකාවෙන් බැහැරව ජීවත් වෙන අපිට මෙහි සිදුවෙන සියලුම කටයුතු ලංකාවේ සිටින අයට දැනගැනීමටත් ලංකාවේ සිටින ඇත්ත වශයෙන්ම අලුත්ම ප්‍රවෘත්ති අපිට දැක ගැනීමටත් සීටි නාලිකාවේ දවස්වල කටයුතු කළා. නමුත් ටික කාලෙක ඉඳලා සීටි නාලිකාව අපෙන් පොඩ්ඩක් බැහැර වුණා. ඒක සීටි නාලිකාවේ තියෙන අභ්‍යන්තරික ප්‍රශ්නයක් වෙන්න ඕනේ. නමුත් මම හිතනවා දැන් මේ අද තියපු පියවර ඉදිරියේදී අපි කාගෙන්වත් ඈත් නොවි සීටිවි නාලිකාව මේ තියෙන දේවල් සත්‍ය වශයෙන්ම දැනගත යුතු දේවල් හැම කටයුත්තක්ම සංස්කෘතික ආගමික දේශපාලන හැම දෙයක්ම අපි භාෂාවෙන් තොරව ජාතියකින් තොරව හැම කෙනෙකුම ශ්‍රී ලාංකික දජයටතේ ඉන්න අපි ජීවත් වෙන අපිට හැම තොරතුරක්ම එක හා සමානව මේ මුළු ලෝකෙටම ප්‍රචාරය කරන්න ඔබතුමන්ලාට අවස්ථාව ලැබෙයි කියලා. ඒක අපි බලාපොරොත්තු වෙනවා. අපෙන් සහයෝගය ලැබෙනවා ඔබලාට මේ හැම දෙයකටම. මම හිතන්නේ සෑම කටයුත්තක්ම එක හා සමානව බෙදී යන ලෙස කටයුතු කරනවා නම් මේ සීටි නාලිකාව සදා පවතිනවා කියලා මගේ බලාපොරොත්තුවයි. ඒක නිසා ඔබලා කරන මෙහෙවර සහ මෙතෙක් වැඩ කරපු සියලුම කාර්ය මණ්ඩලයට මගේ ස්තුතිය පුද කරන අතර ඉදිරි කටයුතු කරන කාර්ය මණ්ඩලයට මගේ සුබපැතුම් සමග සීටි නාලිකාව අපිත් එක්ක සැමදාම ජීවත් වේවා කියලා සුබ ප්‍රාර්ථනා කරමින් මන් නිහඬ වෙනවා. ස්තුතියි. විශේෂයෙන් සඳහන් කරනවා ශාන්නයි කියන්නේ ශ්‍රී ටීවී මාධ්‍ය ජාලයේ මුල් පුරුක්. මේගොල්ල තමයි මේක ශක්තිමත් කරේ. මේ හොඳ අඩිතාලමක් දැම්මේ. මේ අහලා පසුපස තමයි අපි ආවේ. අද වර්තමානයේ අපේ මුහුණ ඕගොල්ලන්ට දැක්කට මේ තමයි ශක්තිවන්ත පුරුෂ. මම ආරාධනා කරන විශේෂයෙන් අපේ ඇරින් මිස් අපේ නර්තන ගුරුතුමිය සෑම වැඩසටහන මේ සියලු දේවල් සම්පාදනය කරද්දී මේගොල්ල තමයි පෙරමුණ ගන්නේ. ඉතින් අපි වචනයක් කතා කරන්න ඕනේ. කොහොමද මේක මුල් ආරම්භය වුණේ? කොහොමද තුෂාර මහත්මයාක එකතු වෙන ශාන්නයි අද දක්වා ගමන ගැන මොකද හිතෙන්නේ? ඔව්, ඇත්තටම කියනවා නම් අපි මුල්ම වකවානුවේදී ශ්‍රී ටීවී නාලිකාව ආරම්භ කරන්න සභාපතිතුමත් සහ අධ්‍යක්ෂතුමියත් සමග ඉතා කුඩා කණ්ඩායමක් අපි විශේෂයෙන්ම කියනවා දිල්ෂාන් එක්කම ශමිත් කල්පනා ශාන් මම හිටියා ඒකම මනාශ් හිටියා මේ සියලු දෙනා එකතු වෙලා ගත්තු ආරම්භයක් තමයි ශ්‍රී ටීවී නාලිකාව. ඇත්තටම එවුන් දෙපළගේ මඟ පෙන්වීම යටතේ ඉතා හොඳින් අපිට යන්න පුළුවන් වුණා. සියලුම රටවල් එක්ක එක්කම ශ්‍රී ලාංකයන් එක්ක ජනතාවගේ හද බැඳගෙන ශ්‍රී ටීවී නාලිකාව හැම කෙනාම තමන්ගේ නිවසේ ආලින්දේ ඉඳන් නරඹන්න තැන්ට අපිට ගේන්න පුළුවන් වුණා. ඉතින් අපි ඒ ගෙනාපු ගමන අද ඕගොල්ලෝ ඒ මෙතුවක්කල් ගමනට එකතු වුණු සියලු දෙනාම අද ඉස්සරහට යන්න ඒ හැමදේම සූදානමට මම හිතන්නේ ශක්තිය වුණේ ශ්‍රී ටීවී නාලිකාවේ සභාපතිතුමයි ඒ වගේම අධ්‍යක්ෂකතුමිය රිසාන්ති මහත්මියයි. ඉතින් මම සුබ ප්‍රාර්ථනා කරනවා අපේ ශ්‍රී ටීවී නාලිකාව හැමදාම ජයෙන් ජය ඉදිරියට යන්න ඕන. ඒකම අද අලුත් තාක්ෂණයේ තියෙනවා. ඒකම අද ප්‍රේක්ෂකයා මදක් වෙනස් වෙලා තියෙනවා. ඒ දේවල් හඳුනාගෙන ඔවුන් එක්ක හා බැඳිලා තවත් ජනතාවගේ හදවත් දිනා ගනිමින් චිරාත් කාලයක් මනත් මල්ලිකි වූවාගේ ශ්‍රී ටීවී නාලිකාව සැමදා ජයෙන් ජය ලබන්න කියලා ප්‍රාර්ථනා කරනවා. සැමදාම ශ්‍රී ටීවී නාලිකාවත් එක්ක ශාන් මුදලිකේ මම ඉන්නවා.